සුබ දවසක් යාළුවනේ. මෙන්න ඔයාලට අලුත් නිවුස් එකක් අරගෙන ආවා. එක්සත් අරාබි එමිරාත් රාජ්‍යයේ සිටින සියලුම ආධුනික ගායික ගායිකාවන්ට තමන්ගේ දක්ෂතාවයන් උපනම් වීම සඳහා ඩුබායි හඬනාලිකාව මගින් ලබන ජූලි 8 වෙනි දින ඩුබායි සිංගින් ස්ටාර් තරඟය පටන් ගන්නවා. ඒ තරඟය සඳහා මාද සහභාගී වෙනවා. ඉතින් මම සියලු දෙනාගෙන් ඉල්ලා සිටින්නේ මේ තරඟයට සහභාගී වෙන්න, තමන්ගේ තියෙන දක්ෂතාවයන් උපනංවා ගන්න. මේක හොඳ අවස්ථාවක්. ඒ වගේම මම ඩුබායි හඬනාලිකාවට ඒ වගේම ඒ සංවිධායක මණ්ඩලයට මම විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙනවා මේ වගේ අවස්ථාවක් අපිට ලබා දුන්න එකට. මම ලයනල් සේනාරත්න ඩුබායි අල් බර්සා සිට. එන අපි යමු වාසනාව. බෝන් හැමෝටම කොහොමද ඔයාලට ඇත්තටම ඩුබායි සිංගින් ස්ටාර් 100 ටීවී අනුග්‍රහයෙන් පවත්වන ඒ වැඩසටහනට හැමෝම සහභාගී වෙන්න. ඇත්තටම හොඳ වැඩසටහනක්. ඒ වගේම 100 ටීවී ආයතනයේට බොහොම ස්තුති වෙනවා මේ වගේ වැඩසටහනක් පවත්වීම ගැන. ඒ වගේම විශේෂ ස්තුතිය තියෙනවා සුරංගමී සිතේ සංසාරට ඒ දෙබලට. ඒ වගේම ගායනට හැකියාව දෙන හැමෝම ඉන්න මේ දෙයට මුණ දෙන්න. ඇත්තමයි හොඳ අවස්ථාවක්. මම අබුඩාබි සිට පැමිණෙන්නේ. මමත් එනවා එදාට. ඔයගොල්ලොත් ඉන්න. ගායනට හැකියාව තියෙන හැමෝම එන්න මේ තරඟෙට මුණ දෙන්න. අපිට ගොඩක් වටින්නේ මේ තරඟෙට මුණ දීම එක. ජයපරතුම කෙසේ වුවත් සහභාගීත්වය වටිනවා. එහෙනම් හැමෝටම සුබ දවසක්. ඔබටයි මේ ආරාධනා, ඔබටයි මේ ආයාචනා. ඔබටත් මටත් ආරාධනා කරන 100 ටීවී ගෙන එන මාස් තරංගාවලිය සිංගින් ස්ටාර් ඩුබායි සිංගින් ස්ටාර් තරංගාවලියට වේදිකාව සූදානම්. ඔබ සූදානම්ද? එනම් මෙන්න ඉඩ දෙන්න හඬ. දවස මතක තියාගන්න ජුලි මාස 8 වෙනිදා උදෑසන 8ට ස්ථානය ළඟදීම 100 ටීවී තුලින් ඔබට දැනුම් දෙනු ඇති. God bless you. සුබ දවසක් හැමෝටම. ඩුබායි පැවැත්වීමට නියමිත ගායන තරඟයට මමත් සහභාගී වීමට ඉතා කැමති බව මේ ආකාරයට කියන්න කැමතියි. ඒ වගේම ඩුබායි වාසය කරන සියලුම අයට මම ආරාධනා කරනවා මෙම තරඟය සඳහා ඉදිරිපත් වන ලෙසත් විඩාබර සිත්වලට මොහොතකට හෝ යම් සතුටක් ලබා ගැනීම මේ මහඟු කාර්යයක් ලෙස මම දකින්න කැමතියි. ඒ වගේම මෙම තරඟය මෙහෙයවන හරි ටීවී සහ සුරංගී ටීචර් ඇතුළු හැමෝටම ඉතාමත් ස්තුතියි මේ වගේ දෙයක් සංවිධානය කරලා අපි වගේ අයට ගායනය කිරීම සහ අපගේ හැකියාවන් මැන බැලීමට අවස්ථාවක් ලබා දීම ගැන. ඔබ සැමට ස්තුතියි. සුබ දවසක්.